ඊළඟට අපි බලමු ස්මාර්ට් ආර්ට් එකක් කොහොමද ඔයාලගේ ડોකියුමන්ට් එකට ඇතුළත් කරගන්නේ කියලා. ස්මාර්ට් ආර්ට් එකක් කියලා කියන්නේ සංකීර්ණ ග්‍රැෆික් සටහනක්. ඒක අපි ලබා ගන්න මෙන්න මේ ඉන්සර්ට් මෙනු එකේ තියෙනවා ඉලස්ට්‍රේෂන් ගෲප් එකේ ස්මාර්ට් ආර්ට් කියලා. මේ ස්මාර්ට් ආර්ට් කියන එකට ක්ලික් කරාම මෙන්න මේ වගේ ස්මාර්ට් ආර්ට් ගැලරි එකක් එනවා. ඒකේ තියෙනවා ස්මාර්ට් ආර්ට් ස්ටයිල්ස්. ඒ කියන්නේ සංකීර්ණ ග්‍රැෆික් සටහන් ස්ටයිල් කිහිපයක් තියෙනවා. ලිස්ට් විදියට තියෙනවා, එහෙම නැත්නම් ප්‍රොසෙස් එකක් විදියට තියෙනවා, එහෙම නැත්නම් සයිකල් එකක් විදියට, හයිරාකි එකක් විදියට, රිලේෂන්ෂිප් එකක් විදියට, මැට්‍රික්ස් එකක් විදියට, පිරමිඩ් එකක් විදියට, එහෙම නැත්නම් පික්චර් විදියට මේ ඕනෑම විදියකට අපිට මේ ස්මාර්ට් ආර්ට් කියන එක ලබා ගන්න පුළුවන්. මේකෙන් අපි උදාහරණයක් විදියට බලමු මෙන්න මේ හයිරාකි කියන අවස්ථාව යටතේ පරිපාලන සටහනක් කොහොමද අපේ ડોකියුමන්ට් එකට ඇතුළත් කරගන්නේ කියලා. උදාහරණයක් විදියට මෙන්න මේ වගේ මට ඕනේ ශ්‍රී ලංකාව තුල තියෙන පරිපාලනය. ශ්‍රී ලංකාව පළාත් විදියට, පළාත් වලට අදාළ දිස්ත්‍රික්ක විදියට සටහනකින් පෙන්වන්නේ කොහොමද කියලා. ඒ සඳහා මම මෙන්න මේ හයිරාකි කියන අවස්ථාවේ මෙන්න මේ ස්ටයිල් එක සිලෙක්ට් කරලා ඕකේ කරනවා. එතකොට මෙන්න මේ වගේ ස්මාර්ට් ආර්ට් chart එකක් ඔයාලගේ ડોකියුමන්ට් එකට ඇතුළත් වෙනවා. මේ chart එකේ ඇතුළට ක්ලික් කරලා ටයිප් කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් පුළුවන් මෙන්න මෙතන තියෙන මේ ඊතලෙ උඩ ක්ලික් කරාම මෙතනින් වින්ඩෝ එකක් ඇඩ් වෙනවා. මේ වින්ඩෝ එක පාවිච්චි කරලා අපිට පුළුවනි අපිට අවශ්‍ය විදියට ස්මාර්ට් ආර්ට් එක ඇතුළත් කරගන්න. එතෙන්දී මුලින්ම මම ඇතුළත් කරනවා ශ්‍රී ලංකාව කියලා. ඊළඟට ශ්‍රී ලංකාවේ පළාත් එන්න ඕනේ ශ්‍රී ලංකාව යටතේ නිසා ඊළඟ එක මම එන්ටර් කරලා ඊළඟ කොටසට යන්න නම් ටැබ් කියන කී එක පාවිච්චි කරනවා. ඒ කියන්නේ ශ්‍රී ලංකාව යටතේ පළාත් ඊළඟට දකුණු පළාත, බස්නාහිර පළාත, සබරගමුව පළාත. මට අවශ්‍යයි මේ දකුණු පළාතේ දිස්ත්‍රික් ටික ඇතුළත් කරන්න. එතකොට දකුණු පළාත සිලෙක්ට් කරලා එන්ටර් කරාම දකුණු පළාත යටතට නෙමෙයි ශ්‍රී ලංකාව යටතට තමයි වැටෙන්නේ. දකුණු පළාතේ දිස්ත්‍රික්ක නම් අපි ඇතුළත් කරන්න යන්නේ ටැබ් කී එක ප්‍රෙස් කරාම දකුණු පළාතට අදාළ කොටසට ඒ ලෙවල් එකට ඇඩ් වෙනවා. එතකොට මෙතන මම ටයිප් කරනවා මාතර. ඊළඟට එන්ටර් කරාම ඊළඟ එක එනවා ගෝල්. මේ වගේ ඊළඟට මේ පළාතේ දිස්ත්‍රික්ක ටික නම් ඇතුළත් කරන්න අවශ්‍ය. මේ පළාත සිලෙක්ට් කරා ටැබ් කී එකෙන් එන්ටර්. ඊළඟට අපිට අවශ්‍ය නම් ඊළඟට මට අවශ්‍යයි මේකේ ඌව පළාත ඇතුළත් කරන්න. ඒ සඳහා මම එන්ටර් කී එක ප්‍රෙස් කරාම වෙස්ටර්න් කියන කොටසටමයි එන්නේ. දැන් මට අවශ්‍ය ආපස්සට ලෙවල් එකක් එන්න. ඒ කියන්නේ පළාතක් විදියට ගන්නයි අවශ්‍ය වෙන්නේ. ඒක නිසා මම shift key එක press කරගෙන tab key එක press කරනවා. එතකොට ආපස්සට ලෙවල් එකක් එනවා. එතන මට පුළුවනි type කරන්න ඊළඟට අවශ්‍ය පළාත. මේ විදියට අපිට පරිපාලන සටහනක් ඔයාලගේ ડોකියුමන්ට් එකට ඇතුළත් කරන්න පුළුවන්. මේකේ තවදුරටත් වෙනස්කම් කරන්න පුළුවන්. මේ ස්මාර්ට් ආර්ට් ටූල්ස් කියලා ටූල් බාර් එකක් ඇක්ටිව් වෙනවා. ඒ ඇක්ටිව් වෙන ටූල් බාර් එකට මේ විදිහේ එක ලේඅවුට්ස් තියෙනවා. මේ ලේඅවුට් වලින් ඔයාලට කැමති ලේඅවුට් එක සිලෙක්ට් කරගන්න පුළුවන්. ඒ ලේඅවුට් එකේ කලර්ස් වෙනස් කරනවා නම් මේ විදිහට කලර්ස් වෙනස් කරන්න. ස්මාර්ට් ආර්ට් එකේ තියෙන ෂේප් එකේ ස්ටයිල් එක වෙනස් කරන්න පුළුවන්. මේ ඩිසයින් කියන රිබන් එක පාවිච්චි කරලා කියන රිබන් එක පාවිච්චි කරාට පස්සේ අපිට ඕන තවදුරටත් වෙනස් කරගන්න පුළුවන්. මේ ඇතුලේ තියෙන ටෙක්ස්ට් එක වෙනස් කරන්න පුළුවන්. ටෙක්ස්ට් ෆිල් එක
text color එක, shape fill එක මේක add මේ select කරන්න පුළුවන් අපිට මේ shape එක. මේ shapes එක වෙනස් කරන්න අවශ්‍ය නම් අපිට පුළුවන් මෙතන change shape ගිහලා අපිට අවශ්‍ය shape එකක් වුණත් මෙතනින් add කරගන්න පුළුවන්. shape fill එක, color එක වෙනස් කරන්න පුළුවන්. ඊළඟ shape එක change shape color මේ විදිහට ඔයාලට අවශ්‍ය විදිහට මේ smart art graphic එක තවදුරටත් වෙනස්කම් සිදු කරගන්න පුළුවන් මේ smart art tools කියන එක පාවිච්චි කරලා. smart art වල තියෙන විශේෂ අවස්ථාවක් picture කියලා. මෙන්න මේ picture කියන එක select කරලා අපිට පුළුවනි picture වලිනුත් smart art එකක් හදන්න. මෙන්න මේ වගේ circle picture style එකක් මම select කරනවා. මෙතනිනුත් අර කලින් වගේම මේ තියෙන style ටික ඔක්කොම select කරලා delete කරලා මට අවශ්‍ය අලුත් දත්තයන් ටික දාන්න පටන් ගන්නවා. මම ඉස්කෝලේ එක chart එකක් හදන්න යනවා කියලා හිතන්නකෝ. මුලින්ම ඉස්කෝලේ ප්‍රධානිය වෙන්නේ කවුද? principal. ඊළඟට vice principal, sectional head ලා. මෙතන දෙවෙනි level එක, තුන්වෙනි level එක නම් tab එකෙන් මේකත් ඊළඟ level එකට එන්නේ. tab key එක press කරාම ඊළඟ level එකට add වෙනවා. මේකත් ඊළඟ level එකට එන්නේ. මෙන්න මේ විදිහට chart එක හදාගත්තා. ඊළඟට අපි pictures add කරන්නයි හදන්නේ. එතකොට මෙන්න මේ picture icon එක උඩ click කරන්නයි තියෙන්නේ. එතකොට මේ වගේ window එකක් එනවා. මේකේ අපේ document එකට අදාළ pictures තියෙන්නේ මේ computer එක නිසා work offline කියන එක select කරලා මෙතන තියෙන pictures අපි select කරනවා. අවශ්‍ය picture එක select කරලා insert button එක උඩ click කරන්නයි තියෙන්නේ. ඊළඟට මේ picture icon එක උඩ click කරා work offline picture එක select කරලා insert කරා. මේ විදිහට මෙතෙන්ට අවශ්‍ය pictures ටික ඔයාලට add කරගන්න පුළුවන්. මීට අමතරව මේවා තවදුරටත් වෙනස්කම් කරගන්න පුළුවන් කලින් කිව්ව විදිහටම මේ smart art tools කියන එක පාවිච්චි කරලා design එක format එක කලින් විදිහටම වෙනස් කරගන්න පුළුවන්.